නමස්කාර වේවා බුදුරුවනට, සැමදා අපි බුදු සරණ යමි. නමස්කාර වේවා දම් රුවනට, සැමදා අපි දම් සරණ යමි. නමස්කාර වේවා සඟ රුවනට, සැමදා අපි සඟ සරණ යමි. නමස්කාර වේවා තුන් රුවනට, සැමදා තිසරණ සරණ යමි. සිහිපත් කරන්නට ඉපදෙන භවෙන් භවේ. කුසලක් නැති වුනොත් සැමදා දුකින් තැවේ. බණ ඇසු පින්වතුන් දුටුවේ නිවන් සුවේ. බුදු දහමින් මිසක අන් කිසිවකින් නොවේ. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා. සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං. සියලු පව් නොකිරීමද කුසල් ඉපදවීමද සිය සිත පිරිසුදු කර ගැනීමද මෙය සියලු බුදුරන් වහන්සේලාගේ අනුශාසනාවයි. සදහම්.